right. Right. So we'll open up for questions. ඔයගොල්ලෝ ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔයගොල්ලන්ට දැන් අහන්න පුළුවන්. ඔයගොල්ලෝ ප්‍රශ්න ගැටලු දැන් යොමු කරන්න පුළුවන්. මොනවාද තියෙන ප්‍රශ්න ගැටලු අහන්න අද ප්‍රෝග්‍රෑම්. Hello sir. sir මම ඇත්තටම මට මේ ප්‍රශ්න නෙමෙයි මගේ personal issues ටික මම අර personal මේකට ගේන්නම් sir. මම මේක ඇත්තටම thank you කරන්න ගත්තේ මේ course එකේ ඉන්න එකේදී. ඇත්තටම ගිය සතියේ course එකයි මේ සතියේ course එකයි අතර සර්ත් එක්ක මම course එකෙන් පස්සේ දැනටමත් මම දාපු මේ course fee එකෙන් 8000ක් විතර recovery කරගත්තා sir. Very good. And thank you very much sir. මම ගිය අවුරුද්දේ sir දුන්න අර Christmas offer එකේදී තමයි මම class එකේ fee එක ගෙව්වේ. මම දැන් එනකොට 88000 ගත්තා මේ commercial bank එකේ මගේ තිබ්බ shares ටිකක් විකුණලා ඔක්කොම ටික commercial වලින් ගත්තා. මේ loss වෙච්ච ඒවා ටිකක් දැන් ඒක 55න් ගත්තේ දැන් 60ක් සිකුරාද වෙද්දි. ඒකට මට 8000 විතර gain එකක් තියෙනවා sir. අනික තමයි and thank you very much sir මේ course එක මට සෑහෙන ලොකු දෙයක් වුණා දැන්ට මගේ ඔළුවේ short analysis එකේ මම මේකට ඇවිල්ලා තමයි ඉගෙන ගත්තේ. ඒ ටික ඉගෙන ගත්තට පස්සේ දැන් මගේ අතේ 4ක් විතර 5ක් විතර මම opportunities දෙමු ඊට කරන්න plan කරලා තියෙන්නේ. සහ මේ මට අවශ්‍ය කරන fund එක හදාගන්න ඕන විදිහටත් මම background එකක් හදාගෙන යනවා. and thank you very much for this. ඇත්තට මේක පට්ටම beneficial course එකක්. මම හිතන්නේ මේ මම එක දැන් මේක honestly මට මාරම සතුටු කමෙන්ට් එකක්. මොකද මේ වගේ feedback ලැබෙන එක තමයි මට සතුටු වෙන්නේ. මොකද මේක පිටිපස්සේ ගොඩාක් වැඩ සිද්ධ කරනවා. සහ ඔයගොල්ලන්ට පුළුවන් තරම් updates දෙනවා. සහ තමයි මේ program එක මම හිතන හොඳටම කරලා තියෙන්නේ. මොකද එයා මේ program එකේ මම කියපු දේ තමයි ඔයගොල්ලන්ගේ ඉස්සෙල්ලා target එකක් එන්න ඕනේ ඔයගොල්ලන්ගේ course එකට ගෙවපු cost එක recover කරගන්න එක. අනේ ඒක අර mind එකෙන් ගහන game එකක්. හරි මම මේ target එකට යනවා. ඊට පස්සේ ඒක cover කරන් පස්සේ course එක cost එක cover කරන් පස්සේ ඔයගොල්ලන්ට 10000 ගුණයක් හොයන්න පුළුවන්. මොකද ඉඳන් වාලේ එන්න හොඳ නැහැ. So very good. Thank you very much for sharing your very valuable information and you can වාට ඕන වෙලාවක මගේ privately message කරන්න පුළුවන්. තව ගැටලු තියෙනවා නේද? ඒ වගේ මම openly options දෙනවා හොඳ students ලාට. Right? Thank you very much. ඔබගේ පර්ස් එකේ සල්ලි ඉතුරු වෙන්නේ නැද්ද? ඔබේ ආදායමට වඩා වියදම වැඩිද? නිදාගෙන ඉන්නකොටත් ඔබගේ බැංකු ගෙනුමට ඔටෝමැටිකලි සල්ලි ලැබෙන ක්‍රම ගැන ඔබ දන්නවද? එහෙම නැත්නම් පැසිව් ඉන්කම් ගැන ඉගෙන ගන්න කැමතිද? එන MasterMind ROSHAN YouTube channel එකේ වීඩියෝස් බලන්න මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. ඊට අමතරව MasterMind Institute of Studies ආයතනයෙන් අරමුදල් කළමනාකරණය ඔන්ලයින් සහතික පත්‍ර පාඨමාලාවක් හඳුන්වා දී තිබෙනවා. පුද්ගලික මූල්‍ය කළමනාකරණය, කොටස් වලින් පොළ ආයෝජනය, gold, real estate, USD asset ආයෝජනය, SWOT analysis එක සමගම ඔබගේ සංගුණ දක්ෂතාවයන් තුළින් අලුත් ආදායම් US ඩොලර් ආදායම් මාර්ග ගොඩනගා ගන්න කොහොමද කියලා අපි මේ පාඨමාලාවේ කතා කරනවා. පාඨමාලාවට සම්බන්ධ වීමට සහ වැඩි විස්තර සඳහා අමතන්න 076 56 78 78 4 MasterMind ජයග්‍රහණයට ඉලක්කය.